කොහොමද ඔයාලට? කියන්න බලන්න එතන ගවුම් කීයක් තිබ්බද කියලා. ඒ තිබ්බේ මම අද කුරියර් කරපු ගවුම් ටික. ඉතින් එතන ගවුම් 14ක් තිබ්බා. මුල ඉඳලා ඔයා මගේ වීඩියෝ බලන කෙනෙක් නම් ඔයා දන්නවා ඇති මම කලින් ගවුම් 4ක් යවුවා එයාට. ඊට පස්සේ ගවුම් 9ක් ඉල්ලුවා එයා. ආයෙමත් ගවුම් ඕඩර් එකක් දීලා මං මේ ළඟදී යවුවා එකක්. ඉතින් මේ යවන්නේ එයාගේ හතරවෙනි ඕඩර් එක. මේ වෙද්දිත් එයා පස්වෙනි ඕඩර් එක වෙන් කරගෙන ඉවරයි මගෙන්. ඉතින් ගොඩක් ස්තුතියි අක්කේ. මාව විශ්වාස කරලා ඕඩර්ස් දෙනවට. මං හිතන්නේ දැන් එයාට තියෙනවා මගෙම ගවුම් 50කට කිට්ටු වෙන්න. ඉතින් ඒ විශ්වාසෙට ගොඩාක් ගොඩාක් ස්තුතියි අක්කේ. ඉතින් ඔයත් ඔන්ලයින් ගවුම් ඕඩර් කරන්න ඉන්න කෙනෙක් නම් අපිව විශ්වාස නම් විතරක් ඕඩර් එකක් බාර දෙන්න අපිට. ඕඩර් එකක් කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ළඟ තියෙන මැටීරියල් වලින් ඔයා කැමති ඩිසයින් එකක් තියෙනවා නම් අපිට කියලා කරගන්න පුළුවන්. ඔයා මහත කෙනෙක් වුණත් කෙට්ටු කෙනෙක් වුණත් ඒ ඕනම කෙනෙක්ට ගැලපෙන විදිහට ඕනම ඩිසයින් එකට ගවුමක් මහගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ ඔයා කැමති ගවුමේ ෆොටෝ එකයි ඔයාගේ සයිස් එකයි අපිට එවන එක විතරයි. ඕඩර් එක කන්ෆර්ම් කරලා වැඩ කරන දවස් 5ක් ඇතුළත අපි ඔයාට කුරියර් කරනවා. ඒ විතරක් නෙවෙයි, කුරියර් කරලා පාර්සල් එකේ ෆොටෝ එකත් අපි ඔයාට එවනවා. ඔන්න බලන්නකෝ ගවුම් 14 යන්නයි යන්නේ. ඇත්තටම මැටීරියල් ටික ගෙදරට ගෙනල්ලා ඩිසයින් එක අනුව සයිස් එක අනුව ඒවා කපලා ගවුමෙන් ගවුමට නූල ගැලපෙන පාට මාරු කරලා හරි ආසාවෙන් මහපු ඒ ගවුම් ටික මෙහෙම පැක් කරද්දි තියෙන්නේ මාරම සතුටක්. ඊටත් වැඩිය මේ ටික කස්ටමර්ට ගියාට පස්සේ එයා ගවුම ඇඳලා ෆොටෝ එකක් එවද්දි තියෙන සතුට. ඇත්තටම අපි කරන දේ ආසාවෙන් හරි කැපවීමෙන් කෙරුවොත් ඒ වැඩෙත් හරියට වෙනවා. ඒකෙන් මහන්සියක් නැති වෙලා යනවා. ජොබ් එකක් කරත් බිස්නස් එකක් කරත් ආසාවෙන් කරන්න. හැමෝටම ස්තුතියි.